ඔන්න මං අලුතෙන් ලොන්ච් කරන්න ඉන්න මෙන්න මේ හැඩය ඔයාලට පේනව නේද? ඉතින් ඉක්මනට ඕඩර් එකක් දාන්න මෙන්න මේකෙන්. මේකේ ස්ටෑන්ඩ් එක පේනවද? ස්ටෑන්ඩ් එකත් එක්ක තමයි මේක හැදෙන්නේ. වේවි එජ් තියෙන මෙන්න මේ කෝස්ටර් හැඩ එකක්. කෝස්ටර් එකක් වගේ. හැබැයි ස්ටෑන්ඩ් එකත් එක්ක එන්නේ. ඔයාට පුළුවන් ඔයා බර්ත්ඩේ ගිෆ්ට් එකක් වගේ දෙනවා නම්, නැත්තම් ඔයාගේ කැම්පස් එකේ ලෙක්චර් කෙනෙක්ට වගේ ගිෆ්ට් එකක් දෙනවා නම් ඒ වගේ හදාගන්න පුළුවන්. ඉස්සර නම් අපෙන් මේ වගේ ඒවා ගොඩක් ඉල්ලලා තිබ්බේ. ඉතින් අපි ගාව තිබ්බේ නෑ මේ වගේ හදන්න. රෙසින් ස්ටෑන්ඩ් එකත් එක්ක මේ ටයිප් එක එකක් තිබ්බේ නෑ. යාළුවෙක්ට, ටීචර් කෙනෙක්ට, ඔෆිස් එකේ කෙනෙක්ට ඉතින් මේ හැඩෙත් ගැලපෙනවා. නැත්තම් හාට් ෂේප් වගේනේ ගොඩක් තියෙන්නේ. ඔයාලා ඉක්මනට ඕඩර් එකක් දැම්මොත් මම මේක මුල් ටිකේ හදන නිසා මං අඩු කරලා තමයි ප්‍රයිස් එක කියන්නේ. ඉතින් කවුද ඒ අවස්ථාව ගන්නෙ? ඉතින් බලන්නකෝ. ඔයාලා කැමති නම් මට ඕඩර් එකක් දාන්න. මේ ෆ්ලවර්ස් හදන්නත් පුළුවන් මේකෙන්. හරිද? ප්‍රශ්නයක් නෑ. ස්ටෑන්ඩ් එකත් එක්ක ලස්සන ස්ටැචු එකක් වගේ හදාගන්න පුළුවන්..